At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. මීගමු රාජපක්ෂ මහත්මයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නවපක්ෂ කාර්යාලයක් අද විවෘත කෙරුණේ හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මියගේ සහභාගිත්වයෙන්. මේ ආණ්ඩුව මහින්ද නොකරපු දේවල් උතුරේ නැගෙනහිර ජනතාව වෙනුවෙන් සංවර්ධන කටයුතු සංගිධියාවේ කටයුතු අපි කරනකොට ඒ මිනිස්සු ඉතා ආදරෙන් සමග එකට වැඩ කරනවා. ඒගොල්ලන්ට මේ වෙනම රාජ්‍යයක් අවශ්‍ය නැහැ. ප්‍රභාකරන්ට ඒක අවශ්‍ය වෙලා තිබුණා. ඒක තේරුණේ නැහැ රාජපක්ෂට. රාජපක්ෂ සියලුම දේවල් මිනිස්සු කොටින්ගේ ගොඩට දැම්මා. ඒ රජය විසින්ම මේ රටේ ජනතාවගේ නිදහස උදුරාගෙන තිබුණ නිසා රජය කරන ජඩ වැඩ ගැන කතා කරපු ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන් මරා දැම්මා. විසි ගානක් මැරුවා, තවත් විසි ගානක් ගහලා ගහලා අත්පය කඩලා රටක් තරලා ගියා. මේ රට පුංචි රටක්. මාවත් පුළුවන් නම් මරා ගන්නවා ඒ වෙලාවේ රාජපක්ෂ. මට පුළුවන් තරම් වද කෙරුවා අවුරුදු 9ක් තිස්සේ. කාන්තාවක් හැටියට තනියම මම මේවට මුණ දුන්න එකට මම පුදුම වෙනවා. පක්ෂයේ සියලු දෙනාටම තහනම් කෙරුවා මට කතා කරන්න. මට කෙරුවා නම් එහෙම අනිත් අයට කෙරුවේ කොහොමද කියලා අමුණාසලා මට වැඩි හොඳින් දන්නවා ඇති.